Hi guys, welcome back to our YouTube channel. ඉතින් යාළුවනේ කොහොමද හොඳින් ඉන්නව නේද ඔයාලා? ගොඩ දවසකින් අපිට වීඩියෝ එකක් අරන් එන්න බැරි වුණා. ඉතින් අපි අද හිතුවා පොඩ්ඩක් එළියට ගිහිල්ලා ඔයාලට ලස්සන වීඩියෝ එකක් අරන් එන්න. ඒ වගේම අපේ වීඩියෝස් වලට අලුත් කෙනෙක් නම් ඔයා අපිව සබ්ස්ක්‍රයිබ් කරන්නත් අමතක කරන්න එපා. ඉතින් අපි අද ආවේ ගාලු පුරවලේ තියෙන ලස්සනම ලස්සන බීච් එකකට. මේ තමයි බීච් එකට එන්ට්‍රන්ස් වෙන තැන. ගාල්ල මාතර අය නම් දැනටමත් දන්නවා මේ කොහෙද කියලා. මේ තමයි ගාල්ලේ තියෙන ලස්සනම ලස්සන ජංගල් බීච් එක. ලස්සන වනාන්තරයකින් වට වෙච්ච ලස්සනම ලස්සන ප්ලේස් එකක් තමයි ජංගල් බීච් එක කියන්නේ. ගාල්ල උණවටුන ප්‍රදේශයේ තමයි පිහිටලා තියෙන්නේ ළමයි. හොයාගන්න ගොඩක් අමාරු නැහැ. හරිම ලේසියෙන් හොයාගන්න පුළුවන්. හැබැයි යන්න තමයි පොඩ්ඩක් අමාරු. මේ නිසාම තමයි ජංගල් බීච් එකේ තියෙන ස්වභාවික වටිනාකම තව තවත් වැඩි වෙන්නේ. දන්නවද ළමයි, සංචාරක ආකර්ෂණය ඉතාමත් ඉහළයි. ඔයාලා දිගටම වීඩියෝ එකත් එක්ක ඉන්නකෝ මම ඔයාලට පෙන්නන්නම්. ඔන්න ළමයි අපි ප්ලේස් එකට ආවා. පේනව නේද? ෆොරිනර්ස්ලා වැහි වැහැලා. අම්මෝ ලස්සන. බලන්නකෝ ශ්‍රී ලංකන් වගේම ෆොරිනර්ස්ලා වැහි වැහැලා ඉන්නේ ළමයි. පේනව නේද? ඒ තරමට ලස්සනයි ළමයි. එයාලා එන්ජොයි කරනවා, සින්දු කියනවා, සෙල්ලම් කරනවා. ඉතින් මම සවුන්ඩ් ඔෆ් නොකළේ ඔයාලට ඒ මොහොත විඳින්න ඕන නිසා. ඉතින් මං අපිව බලන මගේ ආදරණීය යාළුවන්ටත් ඉන්වයිට් කරනවා එන්න මේ වගේ ප්ලේස් එකකට ඇවිල්ලා රිලැක්ස් වෙලා එන්ජොයි කරලා යන්න. අද අවුව නම් ටිකක් සැරයි යාළුවනේ. ඉතින් මගේ වීඩියෝ එකට කැමති නම් ඔයා ලයික් එකක් දාන්න, කමෙන්ට් කරන්න. මොනවා හරි අඩුපාඩුවක් තියෙනම් ඒකත් කියන්න. එහෙනම් ඉතින් යාළුවනේ අපි දැන් යන්නයි යන්නේ. තවත් මේ වගේ ලස්සන වීඩියෝ එකකින් ආයෙ හමු වෙනකන් ඔයාලා පරිස්සමට ඉන්න. ඒ වගේම අපිව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරන්නත් අමතක කරන්න එපා. එහෙනම් බයි බයි ළමයි.